ආයුබෝවන් යාළුවනේ ප්‍රොජෙක්ට් BS channel එකට ඔයාලව අදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද දවසත් අපි ඔයාලට අරන් එනවා අලුත්ම වීඩියෝ එකක් WhatsApp කියන app එක සම්බන්ධව. ඉතින් WhatsApp කියන අද අපි හැමෝම වගේ භාවිතා කරන app එකක්. ඉතින් මේ app එක අපි ගොඩක් chat කරන්න විවිධ අපි වීඩියෝස් share කරගන්න ගොඩක් දේවල්ට භාවිතා කරනවා. ඉතින් මේ WhatsApp එකේ තියෙන තොරතුරු නැත්නම් අපේ messages delete කරන්න පුළුවන් සමහර ලාවට uninstall කරන්න පුළුවන්. ඒ නිසා අපි අද කියලා දෙනවා ඔයාලට WhatsApp එක backup කරගන්නේ කොහොමද කියන එක. ඉතින් WhatsApp එක backup වෙන සාමාන්‍ය backup කරන්න පුළුවන් අපිට Google Drive එකට. ඉතින් අද දවසේ කියලා දෙන මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් WhatsApp backup කිරීම සම්බන්ධව. ඉතින් ආරාධනා කරන හැමෝටම මේ වීඩියෝ එක skip නොකර බලන්න කියලා. ඉතින් අපේ channel එක subscribe කරලා notification on කරලා තියාගෙනම අද දවසේ අපි වැඩේ පටන් ගමු. හරිය මුලින්ම ඔයාගේ ෆෝන් එකේ WhatsApp එකට යන්න. WhatsApp එක open කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් chat තියෙන අපේ බෝල් එක බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් WhatsApp එකටම ගියන් පස්සේ බලන්න ඔයාලට දකුණත පැත්තේ උඩින්ම හොයා ගන්න පුළුවන්. අපේ 3 dot line එක වෙන මෙතන මේ 3 dot line එක ක්ලික් කරන් පස්සේ ඔයාලට බලන්න WhatsApp එකට දාලා setting වලට යන්න. මේ පහළම තියෙන setting කියලා. මේ setting වලට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් chat එකට දාලා අපේ setting ටික තියෙනවා. ඉතින් මේ setting වල අපිට දෙවෙනි කොටසේ තියෙන මේ chat කියන කොටස. ඉතින් මේ chat කියන කොටසට ගියන් පස්සේ එතන අපේ chat වලට දාලා setting ටික open වෙනවා. ඉතින් chat මේ setting වල පහළටම ගියන් පස්සේ බලා ගන්න පුළුවන් මේ තියෙන තැන chat backup කියලා කොටසක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ chat backup කියන කොටසට ඔයා යන්න. එතන backup කියන කොටසට පහලින් වට බලා ගන්න පුළුවන් Google Drive setting කියන කොටසේ උඩින්ම තියෙනවා. මෙතන ඔයා backup කරන්න කොයි වගේ කාලයකටද කියලා. ඒතර අපිට බලන්න මෙතන දින ගාණක් අනුව නැත්නම් සතිපතා ඒ විදිහට මාසපතා විදිහට මෙතන selection එකක් දාගන්න පුළුවන්. ඊට අමතරව මෙතන දෙවෙනි කොටසෙන් බලන්න පුළුවන් ඔයාගේ මොන Gmail එකට දාලාවද ඔයා drive එකේ backup කරන්න කියන එක මෙතන Gmail එකත් තෝරන්න අවශ්‍යයි. ඉතින් තුන්වෙනි එකෙන් අහනවා අපිට මෙතන කොහොමද කරන්න backup එක Wi-Fi වලින් නැත්නම් data වලින්ද කියන එක අහනවා. ඒ විදිහට අපි setting ටික okay කරාට පස්සේ බලන්න පහළම අපිට ටික් එකක් on කරන්න තියෙනවා. මෙතනින් පුළුවන් අපිට අපේ වීඩියෝස් backup කරගන්න නම් අපි මෙතන මේ ටික් එක on එකේ තියන්න අවශ්‍යයි. ඉතින් දැනට මම මේ වීඩියෝ එක backup කරන්න නැති නිසා ඒක off කරලා මම මෙතන backup කියන එක දෙන්න. දැන් මෙතන backup එකකට දාලා preparation තමයි මෙතන create වෙන. ඉතින් මේකට පොඩි වෙලාවක් යනවා වගේ backup එකේ ධාරිතාවය අනුව. ඉතින් මෙගාබයිට් ගන්න වැඩි නැත්නම් ප්‍රමාණය වැඩි නම් එතන යම්කිසි වෙලාවක් ගත වෙනවා. ඉතින් preparation එක ඉක්මනටම කරලා මෙයා දැන් backup එක පටන් ගන්නවා. ඉතින් backup එක පටන් ගද්දී අපිට බලා ගන්න පුළුවන් සාමාන්‍යයෙන් මෙගාබයිට් කීයක් තියෙනවද කියන එක අපිට මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් ඔය backup එකක් දෙද්දී අනිවාර්යයෙන්ම Wi-Fi පාවිච්චි කරන්න. මොකද මාසෙකට වතාවක අපි backup කරනවා නම් ලොකු data ප්‍රමාණයක් අවශ්‍ය වෙවි. ඉතින් දිනපතා සතිපතා කරනවා නම් ලොකු data ප්‍රමාණයක් අවශ්‍ය වෙන එකක් නැහැ. ඉතින් මේ විදිහට backup එක preparation වලට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ MB ධාරිතාවය කීයක් මේකේ තියෙනවද කියන එක මෙන්න මේ විදිහට. ඉතින් ලොකු MB ප්‍රමාණයක් තියෙනවා වගේ backup එකේ. ඉතින් මේකට යම් කිසි වෙලාවක් ගත වෙනවා. ඒ වගේ මතක තියාගන්න ඕන දෙයක් තමයි අපේ කිසිම වෙලාවකට මෙයා ඊමේල් එක ආයෙ මාරු කරන්න දෙන්නේ නැහැ. backup එක ආරම්භ වුණාට පස්සේ අවශ්‍ය නම් backup එක cancel කරලා අපිට නැවත ඊමේල් එක මාරු කරන්න පුළුවන්. ඉතින් මේ විදිහට backup එක run වුණාට පස්සේ අපිට පුළුවන් අපේ backup එක නැවත වෙන device එකට WhatsApp එකෙන් login වෙනකොට ඔයාලට ඒක restore කරගන්න පුළුවන් Google Drive එක හරහා. ඉතින් මේ backup එක අවසන් අපේ මෙන්න විදිහට වගේ backup එක බලා ගන්න පුළුවන්. දැන් drive එකේ මේක save වෙලා තියෙන්නේ. ඉතින් අද දවසට ඔයාලට කියා දුන්නේ ඔයාගේ WhatsApp එකේ backup එකක් ගන්න කොහොමද කියන එක. ඉතින් මේ වීඩියෝ එක ඔයාලා අදහස් කමෙන්ට් කරන්න කියලා ආරාධනා කරනවා. අපේ channel එක තාම subscribe කරන්න channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක like කරන්න, comment කරන්න, share කරන්න කියලා ආරාධනා කරලා අද දවසේ නවතින්න. හැමෝටම ගොඩක් ස්තුතියි.